Welcome to my YouTube channel. සුබ දවසක් කියලා පිළිගන්නවා සියලුම දෙනාම. අපි අද බලමු YouTube thumbnail එක create කරගන්න විදිය. මේ thumbnail එක කියලා කියන්නේ YouTube එකට අපි වීඩියෝ එකක් upload කරද්දී අපි වීඩියෝ එකක් බලනවා නම් YouTube එකේ play වෙන්න කලින් ඔයගලන්ට පේන image එකක්. ඒ කියන්නේ YouTube එකේ වීඩියෝ එක ඇතුලේ තියෙන අන්තර්ගතය තමයි image එකේ පෙන්නන්නේ. අන්න ඒක හදාගන්න විදිය තමයි මේ thumbnail එක හදාගන්න ලේසිම විදිය තමයි. මම අද කියලා දෙන්නේ. මොකද හොඳ ලැප් එකක් PC එකක් නැති කෙනෙක්ට හරි ඔයා YouTube account එකක් හදලා වීඩියෝ අප්ලෝඩ් කරනවා නම් කරන්න හිතන් ඉන්න කෙනෙක් නම් ඔයා YouTube වීඩියෝ අප්ලෝඩ් කරන්න හිතන් ඉන්න කෙනෙක් නම් මේ වීඩියෝ එක බලන්න ඔයගලන්ට ලේසියෙන්ම විනාඩි 10ක් 15ක් වගේ ඇතුළත thumbnail එක create කරගන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ට හොඳ edit කරන්න හැකියාවක් නැති කෙනෙක්ට නම් edit කරන්න දන්නේ නැති කෙනෙක්ට උනත් මේකෙන් ලේසියෙන්ම මේ site එකෙන් ලේසියෙන්ම edit කරගන්න හැකියාව තියෙනවා. edit කරන්න දෙයක් නැහැ. සමහරක් අය දන්නේ නැත්නම් ඒකට අදාළ template එකකින් නම් තියෙනවා. ඒ නිසා අපි වීඩියෝ එකට යමු දැන්. මම පල්ලෙහා description එකේ link එකක් දාලා තියෙනවා මෙන්න මේකේ. ඔයාලා දැනටවත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඒ description එකේ තියෙන link එක click කරාම මෙන්න මේ site එකට තමයි එන්නේ. මේක online site එකක්. අපිට online වැඩ කරන්න තියෙන්නේ. log වෙන කිසි දෙයක් නැහැ. අපේ වැඩේ කරගත්තා අයිත්. මෙන්න මේකේ දැන් අපි ඉන්නේ home එකේ. මෙතන පල්ලෙහා තියෙනවා template කියලා. මේ template කියන තැනට ගිහිල්ලා ඔය මම mouse point එකත් එක්ක පෙන්නනවා thumbnail එක. මෙන්න මේ thumbnail එක click කරාම thumbnail කියන තැන click කරාම අපිට පෙන්නන්නේ template එක. ඒ කියන්නේ අපිට මේකම use කරන්නත් පුළුවන්. මෙතන මම පෙන්නනවා ඔය කොළ පාටින් තියෙන්නේ ඔය පොඩි ඔය කොළ පාට හරිය තමයි free දෙන template. ඔය කහ පාට logo එක තියෙන්නේ අපි සල්ලි දීලා buy කරන්න ඕන මේ site එක. ඊළඟට තමයි අපිට මේ template use කරන්න පුළුවන්. හරි දැන් අපි template එකක් හදන්නේ අපේ දේවල් template ගත්තට අපිට අවශ්‍ය වන්නේ අපේ දේවල් අපේ විදිහට හදාගන්න මේ thumbnail එක. අපි දැන් බලමු ඒක කොහොමද කරන්නේ කියලා. මම බේසික්ම විදියට කරලා පෙන්නනවා. ඔයගොල්ලත් බලන් ඉන්න මම මේක මේ කොහොමද ගන්න කියලා.
හරි ඔන්න මම මේකට අදාළ ඒ කියන්නේ මේ වීඩියෝ එකට අදාළම YouTube thumbnail එක මම මේකෙදිම ඔයගොල්ලෝ ඉස්සරහම live පෙන්නුවා කොහොමද හදන්න කියලා. ඔයගොල්ලෝ try කරන්න හරිම ලේසි template තියෙන්නේ free දෙනවා. අනික YouTube size thumbnail size දන්නේ නැති කෙනෙක් උනත් මේකෙන් මේ විදියට අරගෙන අපේ විදියටම හදාගන්න පුළුවන් අපිට අවශ්‍ය දේවල් දාලා. වීඩියෝ එක හොඳ නම් like කරන්න. ගැටලුවක් තියෙනම් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. එහෙනම් සුබ දවසක් තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.